මගේ ලක්මෑණියන් කම්පා වීමෙන් මගේ ලක්බිමට අහිමි වෙච්ච ආදරණීය මව්වරුන්ට, පියවරුන්ට, සහෝදරයන්ට, සහෝදරයන්ට අජරාමර නිර්වාණ සුවයත්, ඒ වගේම ජීවත් වී සිටින බියෙන් සැකෙන් ජීවත් වෙන ආදරණීය මව්වරුන්ට, පියවරුන්ට, සහෝදරයන්ට, සහෝදරයන්ට සියලුම කරදර බාධක වලින් තොර නිදුක් නිරෝගී ජීවිතයක් ලැබේවා කියා මෙසේ එක සිතින්ම ප්‍රාර්ථනා කරනවා. මහ වැස්සේ පස් කඳු ජීවිතත් නැති කළා, ඉන්නට වහලක් නොමැතිව අසරණත් වෙලා. සෝ සුසුමන් මහ පොළොවට හෙමින් මුසු වෙලා. ජීවිත බිය අතැතිව අපි ඉනවා බලා. ජීවිත බිය අතැතිව අපි ඉන්නවා බලා. සතර වරන් දෙවියනි ඔබ මෙරට රකිනවා. සෝ සුසුමන් හෙළන මේ අපි දිහා බලනවා. කරදර බාධක පැමිණි නැවත දුවනවා. දෙවියන් ඔබ අපේ මිනිසුන් සැමව රකිනවා. දෙවියන් ඔබේ අපේ මිනිසුන් සැමව රකිනවා. සුමන සමන් සහ දෙවියන් දිවස් හෙළන්න. මරණ බියෙන් සිටින අපට අසිරි පතන්න. උවදුරු අප වෙත පැමිණෙන නැවත යවන්න. බුදු සරණින් මගේ ලක්වැසි යන්ව රකින්න. බුදු සරණින් මගේ ලෝවැසි යම්ම රකින්න. දම් සරණින් මගේ ලක්වැසි යන්ව රකින්න. දම් සරණින් මගේ ලෝවැසි යම්ම රකින්න. සංඝ සරණින් මගේ ලක්වැසි යන්ව රකින්න. සංඝ සරණින් මගේ ලෝවැසි යන්ව රකින්න..